ඉංග්‍රීසි කතා කිරීමේ සුපිරිම පියවර 3ක් මම ඔයාලට පැහැදිලි කරන්නම්. පළවෙනි එක තමයි වාක්‍ය හොඳින් ඉගෙන ගන්න. සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි හොඳටම ඉගෙන ගන්න. නම්බර් 2 දෙවෙනි පියවර තමයි ඔයාගේ අත්දැකීමක් එක්ක ඒ වාක්‍ය සම්බන්ධ කරගන්න. නම්බර් 3 දිනපතා පුහුණු වෙන්න. දවස ගානවා කතා කරනකොට මේ වාක්‍ය එකතු කරගන්න. එහෙම නැත්නම් ඔයා සාමාන්‍යයෙන් දවස ගානේ ප්‍රැක්ටිස් කරනකොට මේ වාක්‍ය රටා නැවත නැවතත් කියන්න. ඉතින් ඔයාට මෙන්න මේ 3 කරන්න මම වාක්‍ය 20ක් අරගෙන ආවා. ඔයාට තියෙන්නේ මේ පියවර 3 අනුගමනය කරමින් ඒ වාක්‍ය ටික පුහුණු වෙන්න. මේ වීඩියෝ එක අවසන් වෙනකන් දැම්ම බලන්න. මොකද වීඩියෝ විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔයාගේ කාලය පොඩි කාලයයි තියෙන්නේ. ඒක නිසා මේක තව සැරයක් බලන්නවා තියාගන්න එපා. ඉවර වෙනකම් මේ වාක්‍ය ටික දැම්ම බලලා ඔයාගේ ලයිෆ් එකට එකතු කරගන්න. නම්බර් 1 ඒ තමයි මගේ තාත්තා වැඩ කරන ගොඩනැගිල්ල. අපි මොකක් හරි බිල්ඩින් එකක් හරි ගෙයක් හරි පෙන්නලා කියනවා නේද? මෙතන තමයි මගේ මෙයා වැඩ කරන්නේ. මම වැඩ කරපු ගොඩනැගිල්ල. ඔන්න විදිහට අපි කියන්නේ. ඉතින් ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? ඒ තමයි මගේ තාත්තා වැඩ කරන ගොඩනැගිල්ල. ඒ තමයි කියලා කියන්නේ that's the building. That's the building. ඊට පස්සේ ස්ථානයක් සඳහන් කරන හින්දා where පාවිච්චි කරන්න ඕනේ. That's the building where my dad works. තාමත් වැඩ කරමින් තමයි ඉන්නේ. මේ දවස්වල වැඩ කරනවා. එයාගේ ජොබ් එක එතන තියෙන්නේ. That's the building where my dad works. මේක කොහොමද ඔයාගේ අත්දැකීමකට සම්බන්ධ කරගන්නේ? ඔයාගේ කවුරු හරි වැඩ කරන බිල්ඩින් එකක් ඔයා හිතා ගන්න ඕනේ. ඊට පස්සේ මේක ඔයාගේ ලයිෆ් එකට එකතු කරගන්න පුළුවන්. That's the building where my dad works. Number 2 මට කියන්න ඔයාගේ දවසේ ක්‍රියාකාරකම් ගැන මට කියන්න. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Tell me about your daily activities. activities කියලා කියන්නේ ක්‍රියාකාරකම්. එහෙම නැත්නම් වැඩ, දවස පුරා කරන වැඩ, සාමාන්‍යයෙන් දවසට කරන වැඩ. Tell me about your daily activities. Tell me about your daily activities. මේ විදිහට ඔයා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. Number 3 මගේ දවසේ වැඩපිළිවෙල නම් මට එපා වෙලා තියෙන්නේ. වැඩපිළිවෙල කියලා කියන්නේ තර කලින් කතා කරපු daily activities ටිකම තමයි දවසට ඔයාට කරන්න තියෙන සාමාන්‍ය වැඩ ටික. ඒකට තමයි අපි routine එකක් කියලා කියන්නේ. කොහොමද මේක එපා වෙලා කියලා කියන්නේ? මේ routine එක මට දැන් එපා වෙලා කියලා කියන්නේ. fed up කියලා එක තමයි අපි එපා වෙලවා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ. I'm fed up. මට එපා වෙලා තියෙන්නේ. මොකක් එක්කද මට වැඩ එපා වෙලා තියෙන්නේ? I'm fed up with my daily routine. මේ දවසට කරන්න තියෙන වැඩ ටික මට එපා වෙලා තියෙන්නේ. I'm fed up with my daily routine. ව්‍යායාම ඔබේ දිනපතාව වැඩවල කොටසක් කරගන්න. අර ඩේලි රුටීන් එකේ කොටසක් කරගන්න කියලා කියනවා ව්‍යායාම. මොකද ව්‍යායාම වැදගත් නිසා. මෙහෙම කරගන්න කියලා ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? make කියන එක පාවිච්චි කරලා තමයි අපි කරගන්න ඇති කරගන්න කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ. make exercise a part of your daily routine. make exercise ඔයාගේ ව්‍යායාම දවසේ කොටසක් කරගන්න. make exercise a part of your daily routine. Number 5 හානි වුණ දේවල් වලට ගෙවන්න ඔහු ඉදිරිපත් වුණා. හානි වුණ දේවල් කියලා කියන්නේ damage වෙච්ච දේවල්. he offered කියලා කියන්නේ යමක් පිරිනමනවා, ඉදිරිපත් වෙනවා. එහෙම නැත්නම් පොරොන්දු වෙනවා කියලා ගන්නත් පුළුවන්. he offered to pay ගෙවන්නට පොරොන්දු වුණා for the damages. damage වෙච්ච නැත්නම් හානි වෙච්ච දේවල් වලට ගෙවන්න ඉදිරිපත් වුණා. මම හිතන්නේ නැහැ තවත් සැලකිය යුතු හානියක් තියෙනවා කියලා. අපි සිංහලෙන් කියන්නේ මම නම් හිතන්නේ නැහැ සලකා බලන තරම් හානියක් තව තියෙනවා කියලා. ඉතින් මේ වගේ වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I don't think. මම හිතන්නේ නැහැ. I don't think there's any significant damage. significant කියලා කියන්නේ සැලකිය යුතු තරමේ. අපි සලකා බලන්න තරම් වටින කියන එක තමයි significant කියලා කියන්නේ. damage කියන්නේ හානියට. I don't think there's any significant damage. මං හිතන්නේ අපිට සලකා බලන්න තරම් හිතන්න තරම් හානියක් පාඩුවක් තියෙනවා කියලා. ඇයි අපි නටන්න යන්නේ නැත්තේ? Why don't ඇයි කරන්නේ නැත්තේ? Why don't we go dancing?
ඇයි අපි නටන්න යන්නේ නැත්තේ? Why don't we go dancing? ඔයා දිනපතා අවදි වෙන්නේ කීයටද? අවදි වෙන වෙලාව අහන්නේ what time do you get up every day? Get up කියලා කියන්නේ අවදි වෙනවට හැමදාම. What time do you get up every day? යාළුවෙක්ගෙන් අහන්න. What time do you get up every day? ඔහු දවල්ට නිදා ගන්නවා, රැට වැඩ කරනවා. මෙහෙම යාළුවෙක් මවා ගන්න. ඔයත් මෙහෙම කෙනෙක්ද? ඔහු දවල්ට නිදා ගන්නවා, රැට වැඩ කරනවා. He sleeps during the day. දවස තුල නිදා ගන්න එක තමයි during the day කියන්නේ. He sleeps during the day and works at night. රැට වැඩ කරනවා. He sleeps during the day and works at night. මට ටිකක් ඇහෙනවා අඩුයි. ඒක නිසා ඔයාට පොඩ්ඩක් හයියෙන් කතා කරන්න සිද්ධ වෙනවා. මේක ඔයාටත් කියන්න වෙන්න පුළුවන්. ටිකක් ඔයාට ඇහෙනවා අඩුයි නම් පොඩ්ඩක් හයියෙන් කතා කරන්න සිද්ධ වෙනවා. I'm a bit deaf. So you will have to speak up. Speak up කියලා කියන්නේ හයියෙන් කතා කරනවා කියන එක. Deaf කියන්නේ ටිකක් ඇහෙනවා අඩු කියන එක. Bit deaf කියලා කියන්නේ ටිකක් ඇහෙනවා අඩුයි කියන එක. I'm a bit deaf. You will have to speak up. මම ඔහු එක්ක ගණදනුවක් ඇති කරගත්තා. අපි කියන ඩීල් එකක් දාගත්ත කියලා. මම thumbnail එකේ තියෙන්නේ අන්න ඒ වාක්‍ය. I made a deal with him. මං ඔහු එක්ක පොඩි ගණදනුවක් ඇති ඩීල් කියලා කියන්නේ ගණදනුවක් ඇති කරගන්නවා කියන එක. I made ඇති කරගත්තා. I made a deal with him. ඇය තීරණය කළා නිමාඩුවක් ගත කරන්න යන්න. She decided to go on vacation. Vacation කියන්නේ නිමාඩුවට තීරණය කළා. She decided to go on vacation. මම තීරණය කළා ඉන්නේ රස්සාවෙන් අසු වෙන්න. දැන් තීරණය අරන් ඉන්නේ. හැබැයි තාම රස්සාවෙන් අසු වෙලා නැති වෙන්න පුළුවන්. තීරණයක් අරන් ඉන්නේ කියලා අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? I have නැත්නම් මෙතන හැටියට I've decided to quit my job. I've decided to quit my job. මම රැකියාවෙන් අස් වෙන්න තීරණය කළා තියෙන්නේ. I've decided to quit my job. මම තාමත් තීරණය කළා නැහැ මොනවද කරන්න කියලා. I haven't decided what to do yet. මොකක්ද කරන්න කියලා තවමත් මම තීරණය කළා නැහැ. I haven't decided what to do yet. ඔයාට ඔයාගේ තීරණය ඔප්පු කරන්න ඕනේ නැහැ. මොකක්ද මේ සිංහල වාක්‍ය කියලා අපි තේරුම් ගමු. ඔයා මොකක් හරි තීරණයක් ගත්තා නම් ඒක ගත්තේ ඇයි? මම මේක නිසා ගත්තේ. ඒ වගේ ඔයාට ඔප්පු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා තමයි මෙතන කියන්නේ. You don't have to justify. Justify කියලා කියන්නේ ඔප්පු කරනවා, සාධාරණීකරණය කරනවා, මෙහෙම වෙන්නේ මෙහෙමයි කියලා පැහැදිලි කරනවා. You don't have to අවශ්‍ය වෙන්නේ නැහැ justify කරන්න, ඔප්පු කරන්න your decision. You don't have to justify your decision. ගැඹුරු හුස්මක් අරගෙන පොඩ්ඩක් විවේක ගන්න. ගැඹුරු හුස්මක් ගන්නවා. Take a deep breath and then relax. ගැඹුරු හුස්මක් ගන්න ඊට පස්සේ විවේක ගන්න. Take a deep breath and then relax. ඔයා දන්නවද වතුර කොච්චර ගැඹුරුද කියලා? ගඟක් ළඟට ගිහිල්ලා නාන්න කලින් යාළුවෙක්ගෙන් මෙහෙම අහන්න. Do you know? ඔයා දන්නවද how deep කොච්චර ගැඹුරුද? Do you know how deep the water is? කොච්චර ජලය ගැඹුරුද? Do you know how deep the water is? ඔහු මැතිවරණයේදී එහෙම නැත්නම් ඡන්දයේදී ඔහුගේ ප්‍රතිවාදියව පරාජය කළා. He defeated. පරාජය කරනවට කියන්නේ defeat කියලා. අතීත කාලේ ඉඳන් defeated. He defeated his opponent. Opponent කියලා කියන්නේ ප්‍රතිවාදියා. In the election ඡන්දයේදී he defeated his opponent in the election. ඔයාට පුළුවන්ද මට මේ වචනේ තේරුම කියලා දෙන්න? වචනයක් තියෙනවා. ඔයා දන්නවද මේකේ තේරුම? මට මේ වචනේ තේරුම කියලා දෙන්න පුළුවන්ද? Can you පුළුවන්ද? Can you give me a definition of this word? ඔයාට පුළුවන්ද මේ වචනයට මට තේරුමක් කියලා දෙන්න? Can you give me a definition of this word? ඔහු ඊයේ
පට්ට දිග කතාවක් කළා. මම මේ ගොඩාක් දිග කතාවක් කියන එකට පට්ට කියන වචනේ ආදේශ කළා. මොකද ඔයගොල්ලෝ එක පාවිච්චි කරන නිසා මං හිතන එක කමක් නැහැ කියලා. ඔහු ගොඩාක් දිග කතාවක් කළා. කතාවක් පවත්වනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ deliver speech කියලා. He delivered a very long speech yesterday. ඊයේ ගොඩක් දිග කතාවක් කළා. He delivered a very long speech yesterday. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.